සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන හැමෝටම අද දවසේ මම වීඩියෝ එක කරන්න විශේෂයෙන්ම මාංශ භක්ෂක ශාක හදන අය වෙනුවෙන් මෙතනදී විශේෂයෙන්ම මේ වගා මාධ්‍ය හදන එක ගැන තමයි මම කතා කරන්නේ. මෙතනදී අපිට භාවිතා කරන්න පුළුවන් මාධ්‍ය විදිහට මොනවද? ඒ වගේම කොහොමද මේ මාධ්‍ය හදාගන්නේ සහ මේ මාධ්‍ය භාවිතා කරලා හදාගන්න පුළුවන් ප්‍රභේද මොනවද කියන එක ගැන තමයි වැඩිපුරම මම අද කතා කරන්නේ. එහෙනම් අපි ඉදිරියට යමු. මෙතනදී වැදගත්ම දෙයක් තමයි මාංශ භක්ෂක ශාකවලදී අපි මෙයාලට අර වගුරු පරිසරයක් කියන එක දෙන්න ඕනේ. ඒකෙදී විශේෂයෙන්ම මේ වතුර ගොඩක් හොඳින් රඳව ගන්න, ඒ වගේම ටිකක් ආම්ලික මාධ්‍යයක් තමයි මේ සඳහා වඩාත් යෝග්‍ය වෙන්නේ. ඉතින් මේකෙදි මම පළමුවෙන්ම පෙන්වන්න මොනවද තියෙන්නේ කියලා අද භාවිතා කරන්න යන්නේ. මෙතන තියෙනවා ස්පැග්නම් මොස්. මේක ටිකක් ලංකාවේ අයට නම් පුරුදු දෙයක්. හැබැයි මාංශ භක්ෂක හදන ගොඩ දෙනෙක්ට මේක කිව්ව ගමන් දන්නවා. ඉතින් මේ තියෙන්නේ ඇත්තරම මේ පාසි වර්ගයක්. ලංකාවේ නම් මේක හැදෙන්නේ නැහැ ස්වභාවිකව. ඊළඟට අපිට පහසුවෙන්ම හොයාගන්න පුළුවන් දෙයක් තමයි මේ තියෙන්නේ කොහොබ්බත්. හැබැයි මේ කොහොබ්බත් අපි මේ කඩෙන් ගත්ත ගමන් භාවිතා කරන්න එපා කෙලින්ම. මේකෙදි මම නම් කරලා තියෙන්නේ ඇත්තරම වැහි වතුරේ මාස 2ක් වගේ පරණ කරලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති සාමාන්‍ය අර දුඹුරු පැහැයක් නෙමෙයි මේකේ තියෙන්නේ, ටිකක් කළු පැහැයක් වෙලා තියෙනවා. ඒ කියන්නේ ගොඩක් දුරට මේක ජීර්ණ වෙලා තියෙන්නේ. එතකොට අපිට අර පීඩ් ගතියකට වගේ මට්ටමකට මේක මේ වෙනකොට අවිල්ල තිනවා. ඊළඟට අපිට ගන්න පුළුවන් ඒ තමයි හොඳින් හොදගත්ත වැලි. මේකේ ඔයාලට නිකන් සයිස් එක පේනවා ඇති. ලොකුවම කැලිත් නැහැ. සාමාන්‍යයෙන් හොඳට මේ සිනිඳු වැලි ටික සහ මඩ ඉවත් වෙන්න හොඳට හොදලා ගන්න සාමාන්‍ය වැලි ගන්නවා නම් ඒක වඩාත් වැදගත් දෙයක් වෙනවා. ඊට පස්සේ තව දෙයක් තමයි අපිට වැඩිපුර දකින්න හම්බෙන්නේ නැත්තයක්. මේක පර්ලයිට් කියලා තමයි හඳුන්වන්නේ. මේක සමහර විට ඔයාලට හිතෙනවා ඇති අර ඇක්වේරියම් වල පාවිච්චි කරන සුදු පාට ගල් වර්ගය වෙන්නේ නැති කියලා. මේ ඒක නෙමෙයි. මම මේක කොච්චර සැහැල්ලුද කියන එක පෙන්වන්නම්. මේක මේ පේන ඇති නිකන් රිජි ෆෝම් වගේ තියෙන්නේ. අනිත් එක බොහොම ඉක්මනට කැඩිලා බිඳලා යනවා. මේක වතුරේ ගොඩක් දුරට පාවෙන ස්වභාවයක් තමයි තියෙන්නේ මේ පර්ලයිට්. ඉතින් මෙන්න මේ වර්ග ටික තමයි අපිට භාවිතා කරන්න පුළුවන් වගා මාධ්‍ය සඳහා. මේකෙදී අපි කොහොමද මාධ්‍ය හදාගන්නේ කියන එක ගැන බලමු ඊළඟට. මේකෙදී වඩා වැදගත්ම දේ තමයි මේ ස්පැග්නම් මොස් එක. මේක අපි විශේෂයෙන්ම ලැස්ස ප්‍රභේද එහෙම නැත්නම් සන්ඩිව් වලට ටිකක් මේක අර දිගට තියෙන හින්දා මම කපලා ගන්නෙ. මොකද මේක අපිට අර පොඩි පොට් එකකට ටිකක් දාගන්න නැත්නම් අමාරු වෙනවා. සහ මේක අර මිශ්‍රණය හදාගන්න ගියාම මේක හරියට කලවම් වීමක් සිද්ධ වෙන්නේ නැති නිසා ඉතින් මේ ටික මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් කොහොබත් ටික දාගන්න. හැබැයි කොහොබත් ටිකක් වැඩිපුර දාගන්න එපා. සාමාන්‍ය පොඩි ප්‍රමාණයක් දාගන්න. මේක අපිට අර මොස් එකේ නිකන් යන්තම් දැවටෙන්න වගේ තමයි මේක අපි දාගන්න. මෙන්න මේ විදිහට මේකත් කලවම් කරගන්න. එතකොට සාමාන්‍ය අපිට මේ ටික නිකන් දැවටෙනවා වගේ තේරෙනවා. මේක අර ගොඩාක් වැඩිපුර දාගන්නත් එපා කොහොබත් කියන එක. මේ විදිහට මේක මිශ්‍ර කරගන්න. අනුපාතයක් ඇත්තරම කිව්වොත් මේකේ මොස් එකේ එකට එක අනුපාතයට වගේ කොහොබත් ගන්න එක නම් කරන්න ටිකක් හොඳ නැහැ. මේක සාමාන්‍යයෙන් 150ක් වගේ වෙන්න වගේ ගත්තට කමක් නැහැ. මේකේ මේ මොස් එකේ ටිකක් තෙත තියෙනවා නම් කලවම් කරගන්න එක අපිට තවත් පහසු වෙනවා. මේ විදිහට මේ ටික කලවම් කරගන්න පුළුවන්. තව ටිකක් දාගමු. ඊට පස්සේ අපි හදන්න යන ප්‍රභේද විශේෂයෙන්ම අපි හදන්නේ රොසෙරා එකක්ද එහෙම නැත්නම් මොනරැස්ස එකක්ද ඊට පස්සේ වීනස් ෆ්ලයි ට්‍රැප්ද ඔන්න ඔය දේවල් එක්ක තමයි ඉතුරු සාධක පවතින්නේ. ඉතින් මේකෙදි මම වැලි ටිකක් එකතු කරගන්න. මේක අපි කියන්නේ මේ ස්පැග්නම් මොස් වලට 120ක්
වගේ වෙන්න තමයි වැලි දාගන්න ඕනේ. මොකද වැලි වලට ඇත්තටම වතුර අල්ලන්නේ නැහැ කියන එක හැමෝම දන්නවා. මේක අර වතුර ටිකක් ඉක්මනට බැහැලා යන්න තමයි යොදාගන්නේ. වැලි ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ පර්ලයිට් වලට පේනවා ඇති මේක ගොඩාක් සැහැල්ලුයි. පර්ලයිට් ටිකක් උද්දාගත්තා. ඔයාලට පේනවා ඇති මම කොපමණ ප්‍රමාණයක්ද මේ වැලි සහ පර්ලයිට් වලින් එකතු කරගත්තේ කියන එක. එතකොට මේ දෙකෙන් මොස් සහ කොහොබත් මිශ්‍රණයෙන් 140ක් වගේ මේ වර්ග දෙකෙන් ආවට ගැටලුවක් නැහැ. ඒකත් අර අපේ තියෙන ප්‍රදේශයේ අණුව මේක වෙනස් කරගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ මේකත් මේ විදිහට මිශ්‍රණය කලවම් කරගන්න තියෙන්නේ. මේකේ තව දේවල් ටිකක් තියෙනවා. අපි ඇත්තටම මාංශ භක්ෂක ශාක කිව්වහම වර්ග ගොඩක් තියෙනවා. විශේෂයෙන් සරසිනිය වගේ ප්‍රභේද ගත්තොත් ඒකට නිර්දේශ කරලා තියෙන්නේ වෙනත් රටවල් වල නම් මොස්පීට් එක. ඒ කියන්නේ මෙන්න මේ ස්පැග්නම් මොස් එකම හොඳටම දි รา පත් වුණාට පස්සේ හැදෙන කළු පාට අර මම පෙන්නවා වගේ මේ කොහොබත් වල හැදෙනවා වගේම පීට් එකක් හැදෙනවා. ඒක සහ මේ පර්ලයිට් වැලි මිශ්‍රණය තමයි ගොඩක් දුරට භාවිත කරන්නේ. මේකෙදි නම් එයාලා 120 30 වගේ තමයි පීට් වලට වැලි සහ පර්ලයිට් කියන එක මිශ්‍ර කරන්නේ. වීනස් ෆ්ලයි ට්‍රැප් වගේ ගහක් ගත්තොත් අපිට මේකෙදි මේ මූලික අවස්ථාවේදී නම් තනිකරම ස්පැග්නම් මොස් එකේ හිටව ගන්නත් පුළුවන්. ඩ්‍රොසෙරා වර්ගත් එහෙම. ඉතින් මේ තියෙන්නේ මම එහෙම මේන්න මේ මිශ්‍රණය යොදාගෙන තෙත් වුණාට පස්සේ ටිකක් කළු පැහැය තව ටිකක් වැඩි වෙයි ඔයාලගෙත්. මේක තව කාරණයක් තමයි මේක පොට් එක ෆිල් කරලා ඉවර වෙලා අනිවාර්යෙන් ටික දවසක් අඩුම සතියක්වත් වතුරේ සීසන් වෙන්න තියන්නේ. ඊට පස්සේ තමයි පැල සිටුවීම ගොඩාක් හොඳ වෙන්නේ. මොකද සමහර වෙලාවට මේ මොස් එකේ අපිට ෆංගස් ග්‍රෝත් එකක් එන්න පුළුවන්. තවත් ලොකු ගැටලුවක් තමයි මේ අපිට මාංශ භක්ෂක ශාකවලදී කෘමිනාශක ඊට පස්සේ දිලීරනාශක ඒ කියන්නේ රසායනික ද්‍රව්‍ය භාවිතා කරන එක බොහොම පරිස්සමෙන් තමයි කරන්න වෙන්නේ. ඒ කාරණේ හින්දා ඉතින් මෙන්න මේ වගේ තමයි ওই මාධ්‍යයේ මම හිටව ගත්ත එකක් තියෙන්නේ. මෙතනදී මම ටිකක් අර කොහොබත් භාවිතා කරන එක ටිකක් තවත් අඩු කරලා මේ තියෙන්නේ ඩ්‍රොසෙරා කැපෙන්සිස්. මේක අප්‍රිකාවේ සම්භව වෙච්ච ගහක්. ඉතින් ඔයාලට මෙන්න මේ තියෙන්නේ ඇලියේසිය කියන එක. ඉතින් මේ වගේ ටෙරාරියම් වලටත් මේ මාධ්‍ය භාවිතා කරන්න පුළුවන්. ඒ ගොඩක් දුරට විශේෂයෙන් මාංශ භක්ෂක ශාක එකතු කරගන්න ඕනේ. ඉතින් අර මම පළමුවෙන්ම කිව්ව සහ වැදගත්ම කාරණේ තමයි මාංශ භක්ෂක ශාකවලදී ආම්ලික වෙන්න ඕනේ මාධ්‍ය. මේක බාස්මික පැත්තට යන්න බෑ. විශේෂයෙන් ඒ හින්දා හුණුගල් මිශ්‍ර වැල්ලක් වගේ එකක් අපි භාවිතා කරොත් මෙන්න මෙතනදී අර pH එක අනිත් පැත්තට ඒ කියන්නේ බාස්මික පැත්තට යනවා, ශාරීය වෙනවා. pH වල ගැටලුවක් එයි කියලා හිතෙනවා නම් ඔයාලා ජීවත් වෙන ප්‍රදේශයන විශේෂයෙන් වියලි කලාපයේ ආශ්‍රිතව මේ ගැටලුව වෙන්න පුළුවන්. එහෙම ගැටලුවක් තියෙයි කියලා හිතනවා නම් විශේෂයෙන් වැලි භාවිතා නොකර ඉන්න තරමටම හොඳ වෙයි කියලා තමයි මම හිතන්නේ. ඉතින් ඔය දේවල් ටික තමයි විශේෂයෙන් මේ සම්බන්ධයෙන් කියන්න තියෙන්නේ. ඉතින් සමහර විට මෙතන මාධ්‍ය ඔයාලා කතා කරයි මම මේ දැන් පෙන්නුවට ලංකාවේ මේව ගන්න නැහැනේ කියලා. හැබැයි ඔයාලට මෙන්න මේ වගේ පැක් එකක් ඕන මගින් සාධාරණ මිලකට මිලදී ගන්නත් පුළුවන්. මේකෙදි විශේෂයෙන් මම ස්පැග්නම් මොස් එක සහ පර්ලයිට් විතරයි මික්ස් කරලා තියෙන්නේ. මේක ඔයාලට එතනින් එහා දේවල් ටික විශේෂයෙන් වැලි හෝ කොහොබත් කියන දේවල් ටික ඔයාලට පහසුවෙන් ඔයාලා ඉන්න පරිසරේ හොයාගන්න පුළුවන් වෙයි. ඉතින් එහෙම මිලදී ගැනීමට අවශ්‍ය නම් ඒකටත් අවස්ථාව තියෙනවා. ඒ වගේම මේ වගේ පැල ඔයාලට අවශ්‍ය නම් පැල මිලදී ගැනීමටත් හැකියාව තියෙනවා. මගේ WhatsApp නම්බර් එකට අදාළව කැටලොග් එකක් මම දාලා තිනවා. එතනදී ඔයාලට පැල හෝ මේ මාධ්‍ය හෝ එහෙම නැත්නම් මීට අමතරව අපේ කැක්ටස් එකතුවෙන් කැක්ටස් හෝ මිලදී ගැනීමට හැකියාව තියෙනවා. ඉතින් එහෙනම් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉදිරියේදී මේ වගේම තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට මොන හරි සම්බන්ධයෙන් විශේෂයෙන් වීඩියෝ එකක් කරන්න ඕන නම් අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒකත් කමෙන්ට් වලට දාන්න. එහෙනම් තවත් වීඩියෝ
එකකින් ඉදිරියේදී හමු වෙමු. සුබ දවසක්.